සුබ දවසක් හැමෝටම. මේ SL කෙමිස්ට්‍රි අපි අද කතා කරන්නේ කාබන් නැඩි කිරීමේ පළවෙනි ක්‍රමයේ තුන්වෙනි උදාහරණ ටික. සමහරට ඔයාලා මේ වීඩියෝ එක අලුතෙන් බලන කෙනෙක් වෙන්න පුළුවන්. අනිවාර්යෙන් කාබනික සායනයේ පරිවර්තන අපි කතා කරපු පළවෙනි වීඩියෝ එකෙන් ඉඳන් මුලින් ඉඳන් බලාගෙන ඉන්න. නැත්නම් ඔයාලට මේ කරන පරිවර්තනයේ තේරෙන එකක් නැහැ. අපි පළවෙනි වීඩියෝ එකෙන් ඉන්ට්‍රොඩක්ෂන් එකක් දුන්නා. පරිවර්තනයක් කරන්න කොහොමද ඒකේ විභාග වටිනාකම මොන වගේ දේවල්ද කතා කරා. දෙවෙනි එකේදී අපි ග්‍රීන්හාන්ඩ් එක සම්බන්ධ වැදගත් කරුණු කිහිපයක් කතා කරා. තුන්වෙනි වීඩියෝ එකේ ඉඳන් අපි උදාහරණ කතා කරගෙන යනවා කාබන් නැඩි කිරීමේ පළවෙනි ක්‍රමය. දෙවෙනි වීඩියෝ හතරවෙනි වීඩියෝ එකෙන් අපි කතා කරේ කාබන් නැඩි කිරීමේ පළවෙනි ක්‍රමයේ උදාහරණ. අපි අද කාබන් නැඩි කිරීමේ පළවෙනි ක්‍රමයේ අන්තිම උදාහරණ ටික තමයි මේ කතා කරන්නේ. ඒ කියන්නේ ග්‍රීන්හාන්ඩ් එක හරහා කොහොමද මෙන්න මේ වගේ කාබන් තියෙනකොට තව කාබන් කිහිපයක් වැඩි කරගන්නේ කියන කාරණය මත පදනම්ව පරිවර්තන ඉගෙන ගන්න. අපි බලමු පළවෙනි උදාහරණය. මේක තියෙනවා කාබන් 2ක ඇල්කීන් එකක්. ඒකෙන් හදාගන්න තියෙනවා කාබන් 4ක මෙන්න මේ වගේ කීටෝන දෙන්නෙක් සම්බන්ධ වෙච්ච සංයෝගයක් හදාගන්න තියෙන්නේ. ඔයාලා දන්නවා ග්‍රීන්හාන්ඩ් එක හදන්න මුලින්ම කරන්න ඕනේ ඇල්කිල් හෙලයිඩ් එකක් හදාගන්න ඕනේ. ඇල්කිල් හෙලයිඩ් එකක් හදාගන්න ඕනේ. අපි මුලින්ම මේක ඇල්කිල් හෙලයිඩ් එකක් හදාගන්න හදන්නේ. ඒක හරිය ලේසි. ඇල්කීනට මම දානවා ද්‍රවී HCl. එතකොට මෙන්න මේ කාබන් පරමාණු දෙන්නගේ එක්කෙනෙක්ට ක්ලෝරින් කෙනෙක් සම්බන්ධ වෙනවා. ඊට පස්සේ ග්‍රීන්හාන්ඩ් එක හදාගන්න දානවා මැග්නීසියම් වීලි විතර. එතකොට හැදෙනවා CH3CH2 MgBr එකක්. එතකොට මෙතන තියෙන්නේ කාබන් දෙන්නෙක් ඉන්නවා. එතකොට තව කාබන් දෙන්නෙක් මේකට වැඩිපුර දාගන්න ඕනේ. මම එහෙනම් මේ CH3CH2 MgBr ග්‍රීන්හාන්ඩ් එකට දානවා CH3CH2Cl ඇල්කිල් හෙලයිඩ් එක. සමහරට මේ ක්ලෝරින් එක වෙනකොට බ්‍රෝමින් අයඩින් වගේ කෙනෙක් පාවිච්චි කරන්නත් පුළුවන්. අයඩින් නම් එච්චර සුදුසු නැහැ මේ වැඩේ කරන්න. රියැක්ෂන් එක රේට් එක ටිකක් මදි ඒකදී. මේ දෙක සම්බන්ධ වෙලා මෙතනදී හැදෙනවා කාබන් 4ක ඇල්කේන් එකක්. ඔයාලා දන්නවා ඇල්කේන් එකේදී තියෙන එකම ප්‍රතික්‍රියාව ක්ලෝරිනීකරණය විතරයි. HCl2 දාන්න පුළුවන්. එතකොට මෙන්න මෙතන සමමිතික අණුවක කාබන් දෙන්නෙක් ඉන්නවා හයිඩ්‍රජන් අණු දෙන්නෙක්. දෙන්නගෙම තියෙන හයිඩ්‍රජන් දෙක තියෙන්නේ. එතකොට මේ දෙන්නගේ එක්කෙනෙක්ට මෙතනදී ක්ලෝරින් එකක් අපි සම්බන්ධ කරගන්නේ. ඒ හන්දා මෙතන HCl2 දානකොට මෙන්න මෙතන යටින් ලියන්න ඕනේ පාලිත තත්වයට තේ කියලා. ඒක මේ උදාහරණෙ ලියන්න නැහැ. ඊළඟට දැන් මෙතනදී හැදෙනවා CH3CH මෙතන ක්ලෝරින් එක සම්බන්ධ වෙලා තියෙන්නේ. CH2 CH3 කෙනෙක් ඔන්න මෙතනට සම්බන්ධ වෙලා තියෙනවා. ඊළඟට මම කරන වැඩේ ඔයාලට පේනවා මෙන්න මේ උදාහරණයේ ක්‍රියාකාරී කාණ්ඩ දෙක මැද දෙන්නට තමයි සම්බන්ධ වෙලා තියෙන්නේ. එතකොට සාමාන්‍යයෙන් පරිවර්තන ගොඩක් හුරු වෙච්ච ළමයෙක් තේරෙනවා මෙන්න මේ වගේ ඩබල් බොන්ඩ් එකක් කරා ඒකට OH දෙක සම්බන්ධ කරලා පිරිඩියම් ක්ලෝරෝෆෝර්මේට් දැම්මට පස්සේ එකපාර පියවර අඩු සංඛ්‍යාවකින් කීටෝන දෙන්නෙක් හදා ගන්න පුළුවන්. මම මුලින්ම මේ ක්ලෝරින් එක හින් කර ගන්නවා. මෙතන ඩබල් බොන්ඩ් එකක් ගන්නවා. මත්සාරේ KH එක දාන එක්සේ සොයදී. ඊට පස්සේ මේ ඩබල් බොන්ඩ් එක මම කේම් මොනකොට ප්‍රතික්‍රියා කරවලා OH දෙන්නෙක් සම්බන්ධ කර ගන්නවා. ඊට පස්සේ මේ තියෙන ඇල්කොහොල් කාණ්ඩ දෙක පිරිඩියම් ක්ලෝරෝෆෝර්මේට් දාලා මෙතන කීටෝන් දෙක ගන්න පුළුවන්. මොකද මෙතන තියෙන්නේ මධ්‍ය පරමාණුවකට බැඳිච්ච OH එක දෙන්නෙක් ඉන්නේ. එහෙම නැත්නම් ද්විතීයික මන්ත්‍රාර කොටස් දෙකක් තියෙන්නේ. මේකට දාන්න පුළුවන් තනු H2SO4 එන්නකෝ දාන්නත් පුළුවන්. එතකොට කීටෝන එකක් හදාගන්න පුළුවන්. ඔක තමයි පළවෙනි උදාහරණය. මේ උදාහරණය ඔයාලා ඉගෙන ගන්න තියෙන වෙනත් ක්‍රම වලින් ඊට අඩු පියවර සංඛ්‍යාවකින් හදාගන්න යන්න පුළුවන්. මෙතන පියවර දෙන 1 1 3 4යි 5යි 6යි 7ක් තියෙනවා. ඊට අඩු පියවර වලින් සංඛ්‍යාවකින් කරන්න පුළුවන් පරිවර්තනය. නමුත් අපි මේ පුහුණුවන කාලේ හන්ද ග්‍රීන්හාන්ඩ් එක හදාම තමයි යන්නේ. ඒතර ඔයාලට ඒකෙන් කාබන් වැඩි කරගන්න පුළුවන්. අපි යමු අපේ ඊළඟ දෙවෙනි උදාහරණය. මේකේ තියෙන්නේ මෙන්න මේ වගේ CH3CH3 කොටසකට මැද පරමාණුවට
ඇල්ඩිහයිඩ් කාණ්ඩයක් සම්බන්ධ වෙලා තියෙනවා. ඒකෙන් හදන්න කියලා කියනවා. දැන් මේක සම්පූර්ණයෙන්ම කාබන් තියෙනවා 1 2 3 4ක් තියෙනවා. ඒකෙන් හදන්න තියෙනවා කාබන් 1 3 4 5යි. කාබන් 5ක් සම්බන්ධ වෙච්ච ඇල්කොහොල් එකක් තමයි හදන්න තියෙන්නේ. ඒත් එක්කම මෙන්න මෙතන දැන් හරස් දාමයක් සම්බන්ධ වෙච්ච ඇල්ඩිහයිඩයක් තියෙන්නේ. ඒතර සාමාන්‍යයෙන් පරිවර්තන පුහුණු වෙච්ච කෙනෙක්ට මේක පේනවා. මෙන්න මේ මව්දාමයේ කාබන් 4ක මව්දාමයේ මෙන්න මේ කොටස් කිහිපය තමයි තියෙන්න පුළුවන්. ඒත් එක්කම මෙන්න මේ කාබන් තමයි වැඩි වෙලා තියෙන්නේ කියලා හිතන්න පුළුවන්. අපි බලමු ඒක එහෙම හරියද නැත්නම් සමහරවිට වෙන මව්දාමයක් මෙතන තියෙන්නත් පුළුවන්. උකඩම කලින් කරනෝනේ මේකෙන් ග්‍රීනල්ඩ් එක හදා ගන්න ඕනේ. දානවා ලිතියම් ඇලුමිනියම් හයිඩ්‍රයිඩ් H+H2 එක. එතකොට මෙන්න මේ ඇල්ඩිහයිඩ් එක OH එකක් බවට ඔක්සිහරණය වෙලා තියෙනවා. සාමාන්‍ය පරිවර්තන ලියද්දී මේ වගේ ක්‍රියාකාරී කාණ්ඩ තමන්ට නුහුරු වෙන මේ උඩ තියෙන විදිය මේ වගේ දකුණු අත පැත්තට එන විදිහට ලිව්වහම ටිකක් උතර ඔයාලට ඇහැට පේනවා පරිවර්තනයේ ඉස්සරහට යන ඕන පියවරවල් කිහිපය. මම මේ OH එක දැන් හදාගන්න තියෙන්නේ. මේකට දානවා PBr3 එහෙම නැත්නම් PCl3 PCl5 ඒ වගේ කෙනෙක් දාන්නත් පුළුවන්. එතනින් හදා ගන්නවා මම මෙන්න මේ ඇල්කිල් හැලයිඩ් එක. ඊට පස්සේ කරන වැඩේ මේකට දානවා මැග්නීසියම් වීලි විතර. මැග්නීසියම් වීලි විතර දැම්මට පස්සේ MgBr එකක් හැදලා තියෙන ග්‍රවුන්ඩ් එක හැදලා තියෙන්නේ. ඒතර අපිට කාබන් එක්කෙනෙක් තමයි තව වැඩි කර ගන්න ඕනේ. මම ඒ හන්ද මේකට දානවා C3Cl කෙනෙක් කාබන් එකක් තියෙන ඇල්කිල් හැලයිඩ් එකක්. උන් අපිට ඇල්කේනේ හැදලා ඉවරයි. ඊට පස්සේ මම මේකට දානවා H+Cl2 ක්ලෝරිනීකරණය කරනවා. එතකොට මෙන්න මෙතන තියෙන කාබන් හයිඩ්‍රජන් අඩුවෙන් සම්බන්ධිච්ච කාබන් තමයි ක්ලෝරින් කෙනෙක් ග්‍රහණය කරගන්නේ. මෙන්න මේ විදිහට ඇල්කිල් හැලයිඩ් එකක් හදා ගන්න පුළුවන්. ඊට පස්සේ කරන වැඩේ දැන් ක්‍රියාකාරී කරන ටික ටික දකුණු පැත්තට අපි අරන් යන්න ඕනේ. මොකද ක්‍රියාකාරී කන් ටික සංයෝගය හැදලා තිබි දකුණු අත පැත්තට වෙන්න. ඊට පස්සේ මම කරන වැඩේ මේකට දානවා මධ්‍යචාරී KOH 180 දානවා. දාලා රත් කරනවා. එතකොට මෙන්න මේ ක්ලෝරින් එක අයින් වෙලා මෙතනින් ඩබල් බොන්ඩ් එකක් හැදෙනවා. එතකොට මම ඒ අණුව පොඩ්ඩක් මේ විදිහට ලේසියට ලියා ගන්න මේ C3 එක උඩට දා ගන්න පුළුවන්. ටිකක් උතර ඔයාලට ඇහැට පේනවා මේ පරිවර්තනයේ තියෙන ක්‍රියාකාරී කාණ ටික. ඊට මම කරන වැඩේ මේකට දානවා කාබනික පෙරොක්සයිඩ් මාධ්‍ය HBr එක. මොකද ක්‍රියාකාරී කාණ්ඩය මැදින් ටිකක් විතර දකුණු පැත්තට අපි අරගෙන යන්න ඕනේ. එළියට අරගෙන යන්න ඕනේ. ඊට පස්සේ කරන වැඩේ මේකට දානවා කාබනික පෙරොක්සයිඩ් මාධ්‍ය HBr. දැම්මට පස්සේ හයිඩ්‍රජන් වැඩි කෙනාට තමයි බ්‍රෝමින් සම්බන්ධ වෙන්නේ. මෙන්න මේ විදිහට බ්‍රෝමින් එක සම්බන්ධ වෙලා තියෙනවා. ඊට පස්සේ කරන වැඩේ මේ බ්‍රෝමින් අයින් කර ගන්න ඕනේ. ඩබල් බොන්ඩ් එකක් හදා ගන්න ඕනේ. පොදු ක්‍රියාකාරී කාණ්ඩේ මේ පැත්තට තමයි දකුණු පැත්තට ගිහින් තියෙන ඇල්කොහොල් එකක් බවට සම්බන්ධ වෙලා තියෙන්නේ. එහෙම කරනකොට මෙන්න මෙතන මට කියන්න ඕනේ කාබන් වැඩි කිරීමේ පළවෙනි පියවර. ඒ කියන්නේ ග්‍රීනල්ඩ් එක කරා හැම පරිවර්තනයක්ම කරන්න බෑ. මෙන්න මෙතන වල පේනවා. දැන් මේකට මම බ්‍රෝමින් එක අයින් කරලා ඩබල් බොන්ඩ් එකක් හදා ගන්න මත්සාරයේ KOH එක දැම්මොත් 180 දී මෙන්න මේ තියෙන බ්‍රෝමින් එක ඩබල් බොන්ඩ් එක හදන්නේ මෙන්න මේ පැත්තේ. ඒ කියන්නේ හයිඩ්‍රජන් අඩුවෙන් බෙදිච්ච කාබන්ගේ හයිඩ්‍රජන් අයින් වෙලා තමයි ඩබල් බොන්ඩ් එක හරිනම් මෙන්න මේ පැත්තට හදන්න ඕනේ. හැබැයි අපට උනත් කාබන් දාමේ දකුණු පත පැත්තට ක්‍රියාකාරී කාණ්ඩය හදන්න ඕනේ. යකේ මේ පැත්තට තමයි හරිනම් ඩබල් බොන්ඩ් එක හදා ගන්නවා. හැබැයි ප්‍රධාන ඵලය මත්සාරයේ KOH එක සතුට රත් කරාම ප්‍රධාන ඵලය තමයි මෙන්න මෙතන ඩබල් බොන්ඩ් එක හැදෙන්නේ. ඒ වැඩේ අපිට මේ කරන්න බෑ. එතකොට පරිවර්තනයේ ක්‍රියාකාරී කාණ්ඩය OH එක සම්බන්ධ කරගන්න බෑ. එහෙනම් තමයි කරන වැඩේ වෙන කරන්න දෙයක් නැති හින්දා මේක සුළු ඵලය හරහා මම අරන් යනවා. සුළු ඵලය තමයි ඩබල් බොන්ඩ් එක මෙන්න මේ පැත්තට හැදෙන එක. හැබැයි මේ විදිහට ඒ ලෝ සිලබස් එකේදී ලකුණු හම්බ වෙන්නේ නැහැ ඔයාලට.
මට කියන්න ඕනේ ඔයාලට කාබන් වැඩි කිරීමේ පළවෙනි ක්‍රමයෙන් හැම පරිවර්තනයක්ම කරන්න බෑ. ඒක අඩුපාඩු තියෙනවා. මේක අඩුපාඩුවක්. ඊට පස්සේ මම කරන්නේ ඩබල් බොන්ඩ් එක හැදුනා. ක්‍රියාකාරී කාණ්ඩ තව ටිකක් එළියට ගන්න ඕනේ. තියෙන එකම පියවර තමයි එලෝ සිලබස් එකේදී කාබනික පෙරොක්සයිඩ් මාද HP දාන එක. ඔන්න මම කාබන්ට හයිඩ්‍රජන් වැඩියෙන් බැඳිච්ච අවස්ථාවේ එකට බ්‍රෝමින් එක සම්බන්ධ කරගත්තා. OH කර ගන්න හරි ලේසියි. දානවා සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ්. මෙතනින් OH එක හැදුනා. එතකොට මේ පරිවර්තනය වැරදි. හේතුව ග්‍රීනඩ් එක හරහා මේ පරිවර්තනය කරන්න බෑ. මෙන්න මේ වගේ ප්‍රශ්නයක් ඇති වෙනවා. ඒ කියන්නේ කාබන් වැඩි කිරීමේ පළවෙනි ක්‍රමයේ බාධකය නම් මව්දාමයේ කාබන් 3කට වඩා වැඩි වෙන අවස්ථාවල පිටස්තර කාබන් මත ක්‍රියාකාරී කාණ්ඩ සාදා ගන්න බෑ. එහෙම කරනවා නම් සුළු ඵලය හරහා ගමන් කරන්න ඕනේ. ඒ කියන්නේ මේක මෙම ක්‍රමයේ තියෙන ප්‍රධාන අවාසියක්. ඒ වගේ අවස්ථාවකදී මේක පාවිච්චි කරන්න බෑ කාබන් වැඩි කිරීමේ පළවෙනි ක්‍රමය. අපි යමු ඊළඟ තුන්වෙනි උදාහරණයට. මේකේ තියෙනවා මෙතන තියෙනවා ඇල්ඩිහයිඩ් කාණ්ඩයක් තියෙනවා. ඒත් එක මෙතන OH කාණ්ඩයක් තියෙනවා. එකෙන් හදන්න තියෙනවා මෙන්න මේ වගේ OH එකක් තියෙනවා ඇල්කොහොල් එකක් හදන්න තියෙනවා. මේකේ කාබන් තියෙනවා 1 2 3ක් තියෙනවා. මෙතන කාබන් තියෙනවා 1 2 3 4ක් තියෙනවා. කාබන් එකක් තමයි වැඩි කරගන්න තියෙන්නේ. ඒත් එක්කම ඔයාලට පේනවා මෙන්න මෙතන OH එකක් තියෙනවා සහ ඇල්ඩිහයිඩ් කාණ්ඩයක් තියෙනවා. ක්‍රියාකාරී කාණ්ඩ දෙන්නෙක් ඉන්නකොට ගොඩක් පරිස්සම් වෙන්න ඕනේ. මොකද ග්‍රීනඩ් එක මේ තියෙන ඇල්ඩිහයිඩ් සහ ඇල්කොහොල් අවස්ථාවවලදී හදන්න බෑ. ග්‍රීනඩ් එක විනාශ වෙලා යනවා. මේ දෙන්නම අයින් වෙලා තියෙනවා ග්‍රීනඩ් එක හදන අවස්ථාවේදී. සහ ඔයාලට උදාහරණයක සාකච්ඡා කරනකොට ඔයාලට ඔලුවට ඇවිල්ලා තියෙන්න ඕනේ. OH එකෙන් ටක් ගාලා අපිට ඇල්කිල් හෙලයිඩ් එකක් හදා ගන්න පුළුවන්. මෙන්න මේ ඇල්ඩිහයිඩ්ට වඩා. ඒක තමයි කරන්නේ මෙන්න මේ ඇල්ඩිහයිඩ් එක අයින් කරගන්නවා. CH සිංක් HG සාන්ද්‍රය සීල් දාලා. එතකොට CH3 කොටසක් බවට පත් වෙනවා. ඒත් එක මේ OH එක හැමෝම තියෙනවා. සහ මෙන්න මේ දාමේ ක්‍රියාකාරී කාණ්ඩය මෙන්න මෙතන සම්බන්ධ වෙලා තියෙන්නේ. ටිකක් විතර එළියට ගිහිල්ලා තියෙන්නේ. මම කරන වැඩේ මේ OH එකට දානවා PBr3. මොකද ඔක්කොම කලින් කාබන් වැඩි කරගෙන තියෙන්න ඕනේ. PBr3 දැම්මම පස්සේ CH3 CH2 CH2 Br ඇල්කිල් හෙලයිඩ් එකක් ඇදලා තියෙන්නේ. ඊට පස්සේ මේකට දානවා මැග්නීසියම් වීලි ඊතර. දැන් උන් හැදුණා ග්‍රීනඩ් එක CH3 CH2 CH2 MgBr එක. ඊට පස්සේ කාබන් එක්කෙනෙක් වැඩි කරගන්න ඕනද කාබන් එකක් තියෙන ඇල්කිල් හෙලයිඩ් එක CH2Cl එක දැම්මා. ඔන්න ඇල්කේනේ හැදුණා. තියෙන එකම ප්‍රතික්‍රියාව HCl ක්ලෝරිනීකරණය කරා. මෙන්න මෙතනත් ලියන්න ඕනේ ආලික සත්වයටිය කියලා. ඒක මේ උදාහරණ ලියලා නැහැ. එතකොට මෙන්න මේ කාබන් දෙන්නගේ එක්කෙනෙක්ට ක්ලෝරින් සම්බන්ධ කරගන්න පුළුවන්. ඒ කාට සම්බන්ධ වුණත් පරිවර්තනයේ අවුලක් නැහැ. සමමිතික හන්දා. ඊට පස්සේ මම මේකෙත් දානවා තනක NH එක. එතකොට මේ ක්ලෝරින් එක OH ලා තියෙන්නේ. මේ අණුව සහ මේ අණුව වම සහ දකුණ මාරුලා තියෙන්නේ. අවුලක් නැහැ. එකම ප්‍රතික්‍රියාව තමයි එකම ප්‍රතිඵලය තමයි හැදලා තියෙන්නේ. ඔයාලා මේ උදාහරණ කරනකොට මුලින්ම සමීකරණය කියන්නේ හදන්න ඕන ගාන කෝලයක ලියලා ඊට පස්සේ තනියෙන් try කරන්න. ඊට පස්සේ වීඩියෝ ආයෙ බලන්න. මේ තියෙන්නේ අපේ හතරවෙනි උදාහරණය. ග්‍රීනඩ් එකෙන් කරන අන්තිම උදාහරණය තමයි මේ තියෙන්නේ. මේක තියෙන්නේ CH3 CH2 ID එකක් තියෙන ID සම්බන්ධ වෙලා තියෙනවා. ඒකෙන් කාබන් එක්කෙනෙක් වැඩි කරගන්නවා. ඒත් එක්කම මෙතන අයඩීන් සහ බ්‍රෝමින් සම්බන්ධ වෙලා තියෙනවා. සාමාන්‍යයෙන් ඔයාලා අපි කලින් කරපු උදාහරණ ටික මුලින්ම කරගෙන ආවනම් මෙතන අයඩීන් සහ බ්‍රෝමින් සම්බන්ධ වෙලා තියෙන අවස්ථාවකදී ඒක එකපාර ගන්න පුළුවන්. ඊට කලින් අපි උදාහරණ ටික සාකච්ඡා කරා. ටිකක් විතර ඒකත් ඔළුවේ මතක තියෙන්න ඕනේ. ඒ කියන්නේ ප්‍රැක්ටිස් එක තියෙන්න ඕනේ. මේක කරලා එක්ස්පීරියන්ස් එක තියෙන්න ඕනේ. මම මේකට මුලින්ම ග්‍රීනඩ් එක හදාගන්න විතර ඇල්කිල් හෙලයිඩ් එක මුලින්ම තියෙන හන්ද ඒකට දාගන්න පුළුවන්. මැග්නීසියම් වීල විතර CH3 CH2 Mgi එක මම හදාගත්තා. ග්‍රීනඩ් එක හදාගත්තා. කාබන් එක්කෙනෙක් තමයි වැඩි කරගන්න තියෙන්නේ. ඉහන් දානවා CH3Cl ඇල්කිල් හෙලයිඩ් එකක් දානවා කාබන් එක්කෙනෙක් ඉන්න. ඔන්න ඇල්කේනේ හැදලා ඉවරයි. ඊට පස්සේ තියෙන එකම ප්‍රතික්‍රියාව ක්ලෝරිනීකරණය. මම එකට දානවා HCl2
හැදෙනවා. මෙන්න මේ මැද කාබන්ට තමයි ක්ලෝරින් සම්බන්ධ වෙන්නේ. හේතුව එතන තමයි තියෙන්නේ හයිඩ්‍රජන් අඩුවෙන් තියෙන කාබන් කෙනෙක්ට ඉන්නේ. H+O වලට දැම්මම පස්සේ මෙතන ක්ලෝරින් සම්බන්ධ වෙනවා. ඒකට දානවා මදසාරයේ KOH එක 180 දී. එතකොට ඔන්න ඩබල් බොන්ඩ් එකක් හදා ගන්න පුළුවන්. ඊට පස්සේ මම කරන වැඩේ අපිට කල්ලුත් මෙන්න මේ ප්‍රතික්‍රියාව පාවිච්චි කරන්න ඕනවා. Br2 ජලීය Br2 ද්‍රාවණයක් දාන H2O Br2 එකක්. එතකොට කාබන්ට හයිඩ්‍රජන් අඩුවෙන් බැඳිච්ච කෙනාට OH එකකුත් කාබන්ට හයිඩ්‍රජන් වැඩියෙන් බැඳිච්ච කෙනාට Br2 එකකුත් විතර ප්‍රධාන ඵලය හැම්බෙනවා. මෙතනදිත් මේ ජලීය මාධ්‍ය Br2 දානකොට මේ රීජන්ට් එක දානකොට ප්‍රතිඵල රාශියක් එන්න පුළුවන්. ඒකෙන් ප්‍රධාන ඵලය විතරයි අපි මෙතනට ගන්න පරිවර්තනයකට. මොකද පරිවර්තනයක් කරනකොට ප්‍රධාන ඵලය විතරයි ලියන්න පුළුවන්. එතකොට ඔයාලට පේනවා මෙතන Br එක සම්බන්ධ වෙලා තියෙන්නේ. ඊළඟට PI3 දාලා ඉවරලා මේ ඇල්කොහොල් OH එක අයින් කරලා මම හිතන්නේ අයඩින් එක සම්බන්ධ කරගන්නවා. මේක තමයි කාබන් නැඩි කිරීමේ පළවෙනි පියවර. ඒ කියන්නේ ග්‍රීනඩ් එක හරහා කාබන් නැඩි කරගන්න ටිකේ අන්තිම වීඩියෝ එක, තුන්වෙනි වීඩියෝ එක. ඔය වරෙන් ගොඩක් සාකච්ඡා කරලා තිනවා. මෙතනින් ඒ උදාහරණ ටික ඉවරයි. ඊළඟ වීඩියෝ එකේදී අපි කතා කරනවා හරස් දාම සහිත සංයෝග සාධන්නේ කොහොමද කියලා. ඒත් එක්කම කියනවා ආයෙත් වීඩියෝ එක ෂෙයා කරන්න. සුබ දවසක්.